මේවා දැකලා සමහර අයියලා ටිපර් වුණාට ලංකාවේ පළවෙනිම වතාවට පොඩියට පටන් අරගෙන ලොකුවට හිතන මිනිස්සුන්ට අලුත්ම දෙයක් මේ බීව ලංකා ප්‍රයිවට් ලිමිටඩ්. තම සීවට්ටනක් ලෙස ගල් කිස කුඩු ලිව්වම නම හත්වරක් ලෙඩ දාගත නම කාලෙකින් ලෙඩ දාගන්නත් නෑ අවශ්‍ය. ගොවිතැනට ධීවර කර්මාන්තයට කන්ස්ට්‍රක්ෂන් එකක් කරන්න ඉන්න ඔයාට, ඒ වගේම මොබයිල් බිස්නස් එකක් පටන් ගන්න ඉන්න ඔයා කරන්න ඕනි හොඳම ඉන්වෙස්ට්මන්ට් එක තමයි මේ BLV tricycle කාගෝ එක. යකා වගේ බර අදින්න මේ මොඩල් එකේ වාහනයක් ලංකාවේ දැනට කොහෙවත්ම නෑ. කියුබ් කාලා ගේමක්ම නැතුව අදින්න පුළුවන් මේ BLV Z1 dump එකට විතරමයි. මොබයිල් බිස්නස් එකක් පටන් ගන්න ඉන්න ඔයා පටන් ගන්න ඕනි මුල්ම තැන තමයි මේ තියෙන්නේ. මේ BLV CK3. මැණිකේ ළඟ තියාගෙන කිලෝ 1500ක් කරේ තියාගෙන ඔයාට කිසිම අවුලක් නැතුව යන්න පුළුවන් එකම වාහනය තමයි මේ BLV Z1 tricycle එක. ඔයා කොච්චර බර දාලා පැද්දත් මැණිකේ හීට් වුණාට මේ එන්ජින් එක නම් කවදාවත් හීට් වෙන්නේ නෑ. මොකද මේකේ තියෙන්නේ වෝටර් කූලින් සිස්ටම් එකක් තියෙන ගියර් පහක අධි බලැති CC 200ක එන්ජින් එකක්. තැන්නට කන්දට ඔයා කොච්චර ලෝඩ් එකක් දාලා මේ වාහනේ පැද්දත් ඔයාට මේකේ හම්බෙනවා හයි ලෝ ගියර් එකක් එක්කම ඔයාගේ විඩාව නිවන්න පුළුවන් හොඳ වෝටර්ප්‍රූෆ් ඉන්බිල්ට් සෙටප් එකක්. ස්පෙයා පාර්ට් ද ප්‍රශ්නේ, ඕනිම දෙයකට ඕනිම විසඳුමක් අපි ගාව තියෙනවා. අපි ගාව තියෙනවා BLV එකේ ඕනම ස්පෙයා පාර්ට් එකක්. ඒ වගේම තමයි එතනින් එහාට ගියපු ෆෝල්ට් එකක් ආවොත් අපේ ඉංජිනේර කෙනෙක් පැය 24ක් ඇතුළත ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාව සම්බන්ධ කරගෙන ඔයා ඉන්න තැනටම ඇවිල්ලා ඒ ෆෝල්ට් එක නිවැරදි කරලා දෙනවා. මේ ලයින් අප් එකේ තියෙන වාහන ටික නම් මිස් කරගන්න එපා. වැට් එක මිල යන කලින් ඔයත් අදම ඇවිල්ලා අපේ ෂෝරූම් එක විසිට් කරන්න. සිරිතක් විය සිර මැදිරියේ සිරි නැරඹීම ඒ දවස්වල.